සුබ දවසක් ඔයාලා හැමෝටම. ඉතින් අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු නියුන් දරුවන් ඇති වෙන්නේ කොහොමද? මේ ගැන පැහැදිලිව අද අපි කතා කරමු. වීඩියෝ එක අවසානය වෙනකම් රැඳෙන්න ඔයාගේ දැනුමට මේ දේවල් ගොඩක්ම වටිනවා. හරි, ගැප් ගැනීම් වලදී වැඩිපුරම සාමාන්‍යයෙන් ගර්භාෂය තුල තනි ශෛලයක් තමයි වර්ධනය වෙන්නේ. ඒත් ඔන්න කලාතුරකින් ගර්භාෂය ඇතුලේ කලල දෙකක් වර්ධනය වෙන්නත් පුළුවන්. ඒ කියන්නේ නියුන් දරුවන්. හරි, දැන් මේ ඩිම්බ දෙකක් සහ ශුක්‍රාණු දෙකක් සංසේචනයෙන් ඇතිවෙන බොහෝ නියුන් දරුවන්ගේ පෙනුම සහ සමහර වෙලාවට ලිංගික අවයවත් සමාන වෙනවා. ඒත් තවත් ආකාරයක් තියෙනවා. ඒ තමයි වෙනම ඩිම්බ දෙකකට එකිනෙකට වෙනස් ශුක්‍රාණු දෙකක් සංසේචනය වෙලා මේ හැදෙන නියුන් දරුවන්ගේ පෙනුම එකිනෙක සමාන වෙන්නේ නැහැ. හරි, මේ නියුන් බබාලා හැදෙන්න පුළුවන් ඊළඟ ආකාරය තමයි අපි කලින් කතා කරේ ඩිම්බ දෙකක් සහ ශුක්‍රාණු දෙකක් ගැනනේ. මේකෙදි එක ඩිම්බයකට එක ශුක්‍රාණුවක් සංසේචනය වුණාට පස්සේ ඒ හැදුන ශෛලය දෙකට බෙදීමක් සිද්ධ වෙනවා. ඒකෙන් ඔන්න සමාන නියුන් දරුවන් ඇති වෙනවා. ඔයාලා දන්නවද ලෝව පුරා සිද්ධ වෙන සෑම උපත් 1000කටම 10ක් විතර නියුන් දරුවන් තමයි හම්බෙන්නේ. ඉතින් මේ 10 දෙනා අතරට ඔයාටත් ඉන්න chance එකක් තියෙනවා. හරි, ගොඩක්ම වෙලාවට ඔයාගේ ඩිම්බ කෝෂ වලින් එකවර ඩිම්බ දෙකක් නිදහස් කිරීමෙන් තමයි මේ දේ සිද්ධ වෙන්නේ. මේකට හයිපර් ඕවුලේෂන් කියලා කියනවා. මේකට හේතුව පරීක්ෂණ වලින් නිගමනය වෙලා තියෙනවා මේ නියුන් දරුවන් හම්බෙන අම්මලාගේ FSH හෝමෝන වල ක්‍රියාකාරීත්වය වැඩි. ඒක නිසා අර විදියට ඩිම්බ දෙකක් එකවර නිදහස් කිරීමක් සිද්ධ වෙනවා. ඊළඟට මේ අම්මලා බොහෝ දුරට සාමාන්‍යයෙන් උස සහ බර ටිකක් වැඩි. ඒත් එක්කම මෙයාලගේ දවස් කෙටි මෙන්ස්ට්‍රුවල් සයිකල් එකක් තියෙන්න පුළුවන්. මේ දේවල් වයස අනුවත් බලපානවා. සාමාන්‍යයෙන් වයස අවුරුදු 35 හෝ ඊට වැඩි නම් නියුන් දරුවන් ඇතිවීමේ හැකියාවක් තියෙනවා. ආය එකපාරක් නියුන් දරුවන් හම්බවන අම්මලාට ඊළඟ පාරක් නියුන් දරුවන් හම්බෙන්න වැඩි ඉඩක් තියෙනවා. හරි, දැන් බලමු එක සමාන පෙනුමක් තියෙන නියුන් දරුවපත් ගැන. මේකට identical twins කියලා කියනවා. සාමාන්‍යයෙන් මේ විදිහේ උපත් 1000කින් 4කට වගේ තමයි සිද්ධ වෙන්නේ. මේ දේ සිද්ධ වෙන්නේ සංසේචනය වුණ තනි ශෛලය දෙකට බෙදීමක් සිද්ධ වෙනවා. ඊට පස්සේ මේ දෙක සමාන ජාන තියෙන කලල දෙකක් විදියට වර්ධනය වෙන්න පටන් ගන්නවා. මෙයාලගේ DNA සමාන වෙන නිසා මේ බබාලගේ ලිංගිකත්වය, ඇස්වල පාට, රුධිරයේ වර්ගය සහ අනිත් හැම දෙයක්ම එක සමාන වෙන්න පුළුවන්. ඇත්තටම මෙහෙම සමානයි කියලා කිව්වට ඉතා සුළු වෙනස්කම් තියෙන්න පුළුවන්. හරි, මේ සමාන නියුන් දරුවන් ගර්භාෂයේ ඉද්දී එයාලගේ ඉඩ බෙදා ගන්න විදිය, ඒ කියන්නේ එයාලගේ සම්පත් බෙදා ගන්න විදිය අනුව අපිට වර්ග කරන්න පුළුවන්. අපි දැන් ඒ ගැන කතා කරමු. ඔයාලා දන්නවා සාමාන්‍යයෙන් එක්තරුවෙක් ගැප් ගැනීමකදී ගර්භාෂය තුල එක් කලලයක්, අපි කියන්නේ වෝටර් බෑග් එක කියලා, අන්න මේ වෝටර් බෑග් එක ඇතුලේ තමයි වර්ධනය වෙන්නේ. ඒත් එක්කම පෙකණිවැල සහ වැදෑමහා හරහා බබාට ඕනි කරන පෝෂ්‍ය පදාර්ථ සහ වායුන් ලබා ගන්නවා. දැන් ඔන්න සමාන නියුන් දරුවන් වර්ධනය වෙද්දී මෙයාලා එකම වැදෑමහා තමයි බෙදා ගන්නවා. සමහර අවස්ථාවල දෙන්නටම වෙන වෙනම වැදෑමහා තියෙන්නත් පුළුවන්. වෝටර් බෑග් එක නම් දෙන්නටම වෙන වෙනම දෙකක් තියෙනවා. ඒත් මේ විදිහේ උපත් වලින් 1%ක් විතර එකම වැදෑමහා සහ එකම වෝටර් බෑග් එක දෙකට බෙදාගෙන ඉන්න අවස්ථා තියෙනවා. මේක නම් ටිකක් අවදානම් තත්ත්වයක්. හරි, මේ වීඩියෝ එකෙන් පුංචි හරි දැනුමක් ගත්ත ඇති කියලා මම හිතනවා. ඉතින් අමතක නොකර subscribe කරන්න. ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනින්ම හම්බෙමු. ඉතින් හැමෝටම good luck.